සුබ දවසක් කියලා පිළිගන්නවා D+ Tech YouTube channel එකට. එහෙනම් අද මොකද්ද කතා කරන්න කියලා ඔයාලා thumbnail එකෙන් දකින්න ඇති. අද මම Neobox එකේ සල්ලි withdraw කරන හැටි තමයි ඔයාලට පෙන්වන්න හදන්නේ. ඊට කලින් මම ඔයාලට කියන්න ඕනි Neobox එකෙන් සල්ලි withdraw කරන්න බෑ කියලා එක YouTube channel එකක වීඩියෝ එකක් දාලා තිබ්බා. ඇත්තටම එහෙම නෑ. අනිවාර්යයෙන් මේ Neobox කියන site එකෙන් සල්ලි withdraw කරන්න පුළුවන්. මේක අවුරුදු 12කට වඩා පරණ site එකක්. හැබැයි එකක් කියන්න ඕනේ මේක එකපාර නම් සල්ලි හොයන්න බෑ. ඒකට ටික කාලයක් යනවා. මොකද සයිට් එක ලොග් වෙච්ච ගාම නම් හම්බෙන්නේ ඒ channel එකේ කියන ගාන තමයි. අපි ඊට වඩා ඉස්සරහට යන්න නම් අපිට මම අර කලින් මගේ වීඩියෝ එකක් දාලා තියෙනවා මේ Neobox site එක රෙජිස්ටර් වෙන්නේ කොහොමද? ඒක මම පල්ලෙහා description එකේ ඔයාලට දාලා තියෙනවා link එක. ඉතින් මේ site එකෙන් රෙජිස්ටර් වෙලා ටික දවසක් ගියාට පස්සේ තමයි ඔයාලට සල්ලි හම්බ කිරීමේ අවස්ථාව ලැබෙන්නේ. මුලින්ම නම් ඔයාලට සල්ලි එන විදිය ඔයාලට එපා වෙනවා. ඉතින් අද අපි බලමු කොහොමද මේ Neobox එකේ තියෙන සල්ලි Skrill account එකකට transfer කරගන්න කියන එක තමයි අද මේ වීඩියෝ එකේ කතා කරන්න යන්නේ. ඊට කලින් ඔයාලා තාමත් මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඊට හැබැයි තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. හොඳයි යාළුවනේ මේ තියෙන මගේ Skrill account එක. Skrill account එකේ ඔයාලට බලා ගන්න පුළුවන් දැනට මගේ ඩොලර් 3.82 ප්‍රමාණයක් මගේ Skrill account එකේ තියෙනවා. ඊට පස්සේ අපි Neobox එකට යමු. මගේ Neobox එකේ දැනට ඩොලර් 5.448ක ප්‍රමාණයක් දැනට එකතු වෙලා තියෙනවා. මගේ තව ඇඩ් 3ක් ඇවිල්ලා තියෙනවා. අපි ඇඩ් 3 බලලා ඉමු. සමහර වෙලාවට අපි මේ බලන්න තියෙන ඇඩ් වලට ගියාට පස්සේ සමහර වෙලාවට ඒ වගේ ඇඩ් එකේ මොන හරි එරර්ස් තිබ්බොත් එහෙම ඒ ඇඩ් එක අපිට බලන්න බැරි වෙනවා. දැන් ඔයාලා කලින් දකින්න ඇති මගේ ඇඩ් එකක ඒ වගේ ප්‍රශ්නයක් තිබ්බා. දැන් මේ 3 වෙනි එක ක්ලික් කරපු ඇඩ් එක හරි ගියා. දැන් මගේ Neobox account එකේ ඩොලර් 5.449ක ප්‍රමාණයක් දැන් එකතු වෙලා තියෙනවා. මම මේ සම්පූර්ණ මුදල් ප්‍රමාණය තමයි මගේ Skrill account එකට ගන්න හදන්නේ. ඔයාලා Skrill account එකට ගන්නවා නම් අනිවාර්යෙන් Neobox එකේ රෙජිස්ටර් වෙන්න ඕනේ. ඔයාලට බලා ගන්න පුළුවන් මගේ Skrill account එකේ දැනට ඩොලර් 3.82 ප්‍රමාණයක් තියෙන්නේ. මම දැන් රිෆ්‍රෙෂ් කරා. රිෆ්‍රෙෂ් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් කිසිම වෙනසක් නැහැ. ඒ මුදල් ප්‍රමාණය ඒ විදිහටම තියෙන්නේ. නැත්නම් ඔයාලට කියන්න පුළුවන් මම කලින් සල්ලි වෙන එකකින් දාලා එහෙම කරා කියලා. ඊට පස්සේ ඔයාලා මෙතන කොළ පාටින් පේන your payment කියන එක ක්ලික් කරන්න ඕනේ. your payment කියන එක ක්ලික් කරාට පස්සේ මේ Skrill කියන එක තමයි මගේ තියෙන්නේ. මම Skrill account එකකට තමයි සල්ලි යවන්න මම මේ Neobox එකේ රෙජිස්ටර් වෙලා තියෙන්නේ. ඔයාලා මේ setting වල personal කියන එකට ගියාට පස්සේ ඔයාගේ තියෙන e-banking site එකේ මොකක් හරි කමන්නේ netල Skrill ATM කියන එකක මොකක් හරි රෙජිස්ටර් වෙලා මෙතන ඊමේල් එක ඔයාලා අනිවාර්යෙන් දීලා තියන්න ඕනේ. එතනකොට පැය 69ක්ද කොහෙද කාලයක් ගත වෙනවා. ඒක Skrill account ඒ වගේ account එක රෙජිස්ටර් වෙලා හරියන්න. ඊට පස්සේ මම Skrill තේරුවා. ඊට පස්සේ ඔයාලට බලන්න පුළුවන් you are about transfer මගේ ඩොලර් 5.45ක් කියලා තියෙන්නේ. 5.45 කියන්නේ ඩොලර් 5.44ක් තියෙන හින්දා තමයි 9 අර වටේට තියෙන හින්දා තමයි 4.5ක් වෙලා තියෙන්නේ. ඊට පස්සේ මම මේ 4.5ක ගාන මේ ට්‍රාන්ස් කරනවා නම් 0.1ක ෆී එකක් එයාලා ගන්නවා. ඊට පස්සේ මෙතන තියෙනවා this action cannot be undone are you sure කියලා. ඊට පස්සේ කියන ආපස්සට මේක කරන්න බෑ. ඊට පස්සේ මම yes කරා. ඊට පස්සේ processing your request please wait කියලා වෙන්නා. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් your payment has been successfully sent to your Skrill account. ඒ කියන්නේ මට දැන් එකතු වෙලා තියෙන සල්ලි ටික Skrill එකට ගිහිල්ලා තියෙන්නේ. අපි බලමු දැන් Skrill account එක refresh කරලා සල්ලි ප්‍රමාණය ඇවිල්ලා තියෙනවද කියලා.
ඔයාලට බලා ගන්න පුළුවන් මගේ ස්ක්‍රීන් account එකේ කලින් තිබ්බ 3.82ක ප්‍රමාණයක් දැන් $9.16ක් කියලා ඇවිල්ලා තියෙනවා. මේ නියෝබක්ස් එකේ ට්‍රාන්ස්ෆර් කරන සයිට් එකෙන් තමයි මේක එවලා තියෙන්නේ. $5.34ක් මගේ ස්ක්‍රීන් account එකට ඇවිල්ලා තියෙනවා. ස්ක්‍රීන් account එකෙන් එහාට සල්ලි ගන්න එක නම් කිසි කේස් එකක් නැහැ. ඒක වාට easy cash වලින් උනා සල්ලි ගන්න පුළුවන්. ඔයාලට මේ නියෝබක්ස් එකෙන් සෙන්ඩ් වෙලා තියෙන එක ගැන තව විස්තර බලා ගන්න පුළුවන්. ඔයාගේ මේ නියෝබක්ස් එකේ තියෙනවා යටින් last history entries කියලා. ඒකේ CMO කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් today you have been paid the amount paid $5.45ක් මගේ එකෙන් සෙන්ඩ් වෙලා තියෙනවා. ඒකට $0.11ක් ඒකට යාලා fee එකක් අරන් තියෙනවා. ඉතින් අනිවාර්යෙන් මේ නියෝබක්ස් සයිට් එකෙන් ඔයාලට සල්ලි ගන්න පුළුවන්. ඒකට හැබැයි සෑහෙන කාලයක් යනවා. අතාරින්න නැතුව කරොත් නියෝබක්ස් කියන්නේ හොඳ e-money සයිට් එකක්. ඉතින් ඔයාලට මම පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ තියෙනවා මගේ කලින් කිව්වා වගේම මේ නියෝබක්ස් එකේ රෙජිස්ටර් වෙන්නේ කොහොමද කියලා. ඒ වගේම මම ඉස්සරහට තමයි මේ නියෝබක්ස් එකේ වීඩියෝස් වගේ කරන් එන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඔයාලත් මේ නියෝබක්ස් සයිට් එකේ රෙජිස්ටර් වෙලා බලන්න. රෙජිස්ටර් වෙලා අනිවාර්යෙන් අවුරුද්දක් දෙකක් යනකොට ඔයාලට හොඳ ගාණක් ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ එක බලුවට ගොඩක් ස්තුතියි. සුබ දවසක්. Thank you.